Hello viewers, welcome back. තැඹිලි ගෙඩිය නිසාද මුලින්ම තැඹිලි පාට ආවේ නැත්නම් තැඹිලි පාටට තැඹිලි ගෙඩිය තියෙන නිසාද තැඹිලි ගෙඩියට තැඹිලි කියන නම දැම්මේ? මංඤන් වුණා නේද? මීට පස්සේ කොටුව අලුත් කඩේ හදන මේ උක්බීම් එක බොන්නට කලින් වාරයකට දෙපාරක්ම හිතන්න. ඒ වගේම සබ්වේ සර්ෆර්ස් සහ ටෙම්පල් රන් වගේ ගේම් වල අවසානය මීට කලින් ඔබ දැනන් හිටියාද? නෑනේ. මේ වගේ පුදුමාකාර සහ අපූර්ව දේවල් කිහිපයක් තමයි අද අපි මේ වීඩියෝවෙන් බලන්නට යන්නේ. මේ වීඩියෝවට ඔබ කැමති නම් ලයික් කරලා යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් අපි සටස් ගාලා වීඩියෝ එකට යමු. අලුත් කඩේට ගියපු බොහෝ දෙනෙක් මේ උක් ජූස් එක දැකපු ෂණිකයෙන්ම පානය කරනවා. නමුත් ඇත්තටම මේ උක් කියන දේ ලෝකයේ වේගයෙන්ම කල්ලිකුත් වන කෑම වලින් එක් වර්ගයක්. ඒ කියන්නේ මේ උක් දඬු කියන දේ වේගයෙන්ම නරක් වෙනවා. ඒ නිසා මේ විදිහට අපේ ඇස් ඉදිරිපිට ෆ්‍රෙෂ්ව දාන ඒවා විතරක් බොන්න. මොකද ඔය දාලා තිබුණු පරණ ඒවා බිව්වත් ඒකත් අලුත් උක් ජූස් වගේමයි අපිට තේරෙන්නේ. නමුත් ඒවා නරක් වූ බව ඔබ දන්නේවත් නැතුව රස කර කර බොනවා. ජර්මනියේ තියෙන කෞතුකාගාරයක එලිසබෙත් රජුගේ ප්‍රතිමාවක් තියෙනවා. ඒ ප්‍රතිමාවේ තියෙන එලිසබෙත් රජුගේ තොප්පිය ගලවා බැලුවහම වටේ කෙස් මැද හිස් වගේ තියෙනවා නේද? ඒ කියන්නේ මේ ප්‍රතිමාව හදද්දි උඩින් හැට් එකක් දාන බව දැනගත් මේ ප්‍රතිමාව හදන්නන් වටේට විතරක් කෙස් අවි කරලා තියෙනවා. තවද මේ දාලා තියෙන ඇත්තම කෙස් මිලෙන් අධික නිසා තමයි මේ විදිහට දාලා තියෙන්නේ කියලාත් කියනවා. ඊළඟ එක අපි භාවිතා කරන දුරකථනයේ නැත්නම් පරිගණකයේ තියෙන software එක කුමක් හෝ දෝෂයක් ඇති වුණාම අපි ඒකට බග් එකක් හැදිලායි කියලා කියනවා. ඉතින් බග් කියන්නේ කෘමීන්ට කියලා අපි හැමෝම දන්නවා. නමුත් මේ කෘමීන්ට කියන මේ බග් කියන නම දුරකථනයේ හෝ පරිගණකයේ ඇතිවන දෝෂයට තියලා තියෙන්නේ ඇයි කියලා දන්නවාද? හේතුව ලෝකයේ පළවෙනි දෝෂය. ඒ කියන්නේ error එක කෘමියෙක් නිසා, ඒ කියන්නේ බග් එකක් නිසා ආපු හින්දා. දැන් බලන්නට යන මේ සිද්ධිය නම් ඇත්තටම අපිව පුදුමයටපත් කරා. අද සිට මීට වසර 20කට පෙර යම් විශ්වවිද්‍යාලයක උඩ ප්‍රදේශයේ කවුදෝ කෙනෙක් කිලෝ 30ක් පමණ බර විශාල වට්ටක්කා ගෙඩියක් මේ විදිහට ගහලා තියෙනවා. නමුත් ඇත්තටම කිලෝ 30ක් බර මේ වට්ටක්කා ගෙඩිය කවුද තිබ්බේ කියලා අද වෙනතුරු තාමත් හොයාගෙන නැහැ. මොකද මෙතරම් උසකට කිලෝ 30ක් පමණ බර වට්ටක්කා ගෙඩියක් උස්සන් යනවයි කියන්නේ කරන්න බැරිම දෙයක් කියලා තමයි කියන්න ඕන. මොකද මේකේ උස පොළවේ සිට අඩි 170ක් පමණ වෙනවා. අවුරුදු 20ක් වෙලත් ඒ වට්ටක්කා ගෙඩිය අද වෙනතෙක් එතනමයි මේ විදිහට වේලිලා තියෙන්නේ. ඔබට පේන මේ ගෙඩිය දැක්කහම ඕනෑම කෙනෙකු හිතන්නේ මේ තියෙන්නේ ස්ට්‍රෝබෙරි කියලා. මේක බලන්නට ස්ට්‍රෝබෙරි වගේ තිබුණාට ඇත්තටම මේ සුදු පාටට හුරු පාටක් ගන්නවා. සත්තකින්ම මේ පළතුරට තමයි පයින් බෙරි කියලා කියන්නේ. ඒ වගේම මේකේ ටේස්ට් එක ස්ට්‍රෝබෙරි වගේ නොවුණාට මේ ඇත්තටම අන්නාසි පළතුරේ රස ගන්නවයි කියලා සඳහන් වෙනවා. මේ ප්‍රශ්නෙට පිළිතුර වැඩෙක් නම් මේ වීඩියෝ එක පෝස්ට් කරලා පහලින් කමෙන්ට් කරන්න. ප්‍රශ්නේ තමයි මුලින්ම තැඹිලි ගෙඩියද ආවේ නැත්නම් තැඹිලි කියන පාටද? ඇත්තම කිව්වොත් මෙලවට මුලින්ම ආවේ අපි ආසාවෙන් බොන මේ තැඹිලි ගෙඩිය. මුල් කාලවලදී තැඹිලි කියන කලර් එකට නම දාලා තිබ්බේ කහරතු කියලා. ඊට පස්සේ මේ තැඹිලි ගෙඩියේ පාටයි කහරතු කලර් එකේ පාටයි එක වගේ තියෙන නිසා තමයි මේ කලර් එකට තැඹිලි කියන නම දාලා තියෙන්නේ. අද අපි පාවිච්චි කරන ලැප්ටොප් මේ හැඩයෙන් තිබුණාට මේ ලෝකේ හදපු පළමු ලැප් එකේ හැඩය දන්නවාද? මෙන්න බලන්නට කුඩා ළමුන්ගේ සෙල්ලම් බඩුවක් වගේ තියෙන මේ උපකරණය තමයි ලෝකේ හදපු පළවෙනිම ලැප්ටොප් එක. ඊළඟ එක ඔබ ස්ක්‍රීන් එකේ බලන මේ ප්‍රදේශය සම්පූර්ණ රටක් කියලා කිව්වහම ඔබට විශ්වාස කරන්න පුළුවන්ද? සත්තකින්ම මේ රටට තමයි සීලෑන්ඩ් කියලා කියන්නේ. මේ රටටම කියලා ජාතික කොඩියක් වගේම පාස්පෝර්ට් උත් තියෙනවා. නමුත් ඇත්තටම මේ රටේ ඉන්න සම්පූර්ණ ජනතාවන් ගණනම 17ක් පමණයි. ඔබට පේන මේ ඉලියුෂන් පින්තූරය හොඳට බලන්න. මෙතන ඔබට පේනවා ඇති අංක 4ක් තියෙන එක. ඉතින් රතු පාටින් ඔබට පේන වම් පැත්තෙන් තියෙන අංක නම් ඔයා දැක්කේ අනිවාර්යයෙන්ම අදම ගිහින් ඔයාගේ S2 පරීක්ෂා කරන්න. නමුත් දකුණු පැත්තෙන් තියෙන මේ අංක 4 නම් ඔයා දැක්කේ ඇත්තටම ඔයාගේ S2 සුපිරිම කන්ඩිෂන් එකකින් තමයි තියෙන්නේ. The letter X on your palm. ඔයාගේ වම් අතේ මෙන්න මේ වගේ එක්ස ලකුණක් තියෙනවාද? තියෙනවා නම් කන්ග්‍රාට්. ඔයා සුපිරි බුද්ධිමතෙක් වීමට ඉඩ තියෙනවයි කියලා සඳහන් වෙනවා. හේතුව වම් අත්ලේ මේ විදිහට එක්ස ලකුණක් තියෙන මිනිස්සුන්ගේ මොලේ අධික ලෙස නියුරෝන් ක්‍රියාත්මක වෙන නිසා. ඒත් ඇත්තටම මේ සලකුණ තියෙන්නේ ඉතා සීමිත මිනිස්සු ප්‍රමාණයකට කියලා කිව්වම කීයෙන් කී දෙනා නම් විශ්වාස කරයිද? ඔව් මේ සලකුණ පිළිලා තියෙන්නේ ලෝකේ ජනයාගෙන් 105ක වගේ ප්‍රතිශතයකට පමණයි කියලා පරීක්ෂණයකදී හොයාගෙන තියෙනවා. ඒ විතරක් නැතුව ලංකාව, ඉන්දියාව, බංගලාදේශය සහ සෞදි අරාබිය වගේ රටවල් වල මේ සලකුණ පිළිලා තියෙන මිනිස්සු වැඩි ප්‍රමාණයක් ජීවත් වෙනවයි කියලා කියනවා.
ඒ වගේම මොවුන්ට ඇති හැකියාවන් මොවුන්ටම දන්නේ නැහැ. මේවා ඔවුන් තේරුම් ගන්නේ පරිණත වෙනවත් සමගමයි කියලා කියනවා. ඒ වගේම මේ කතර සලකුණ ඔයාගේ දෙල්ලේම තියෙනවා නම් ඔයා සාමාන්‍ය මිනිස්සුන්ට වඩා ඉහළ බුද්ධියක් තියෙන බුද්ධිමතෙක්ලු. නමුත් මේ සලකුණ ඔයාගේ වම් අත්ලේ පමණක්ම තියෙනවා නම් ඔයා ඉතා ඉහළ බුද්ධියක් ඇති සුපිරි බුද්ධිමතෙක් කියලා සඳහන් වෙනවා. ඉතින් ඔයාගේ අත්ලේත් මේ වගේ කතර සලකුණක් තියෙනවා නම් කවදාවත්ම උත්සාහය අතාරින්නේ නැතුව ඔයා යන ගමන යන්න. මොකද ඔයා කවදාම හරි ඔයාගේ හීනිය ළඟා කරගන්නවාමයි. ඉතින් ඔයාගේ අතෙත් මේ විදිහට එක් සකුරක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්නටත් අමතක කරන්න එපා. ඔබතුමත් මේ සමයේ ඉපදුන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ටෙම්පල් රන් සහ සබ්වේ සර්ෆර්ස් වැනි ගේම් සෙල්ලම් කරලා ඇති. අඩුම ගානේ මේ ගේම් ගැන අහලවත් ඇති. තවද බොහෝ දෙනෙකු මේ ගේම් එකේ අවසානය මොකක්ද කියලා දැනගන්නට ලොකු උනන්දුවකින් හා ආශාවෙන් ඉන්නවා. ඉතින් ඔයත් මේ ගේම් වල අවසානය දැනගන්නට උනන්දුවෙන් ඉන්නවා නම් දැම්ම දැනගන්න. මේ වගේ ගේම් වලට අවසානයක් කියලා දෙයක්ම නෑ guys. මේ ගේම් එක ඔයා නොපැරදී සෙල්ලම් කරන්න මේකේ දුවන වේගය තමයි වැඩි වෙන්නේ. සමයකදී මේකේ වේගය පාලනය කරන්නට බැරි වී අපි ඉබේම අවුට් වෙනවා. අවුට් නොවි දිගටම සෙල්ලම් කරත් ෆෝන් එකේ ස්ටෝරේජ් එක ෆුල් වෙලා ගේම් එකත් ක්‍රෑෂ් වී ඉබේම අපි අවුට් වෙනවා. ඉතින් මේ ගේම් වලට අවසානයක් කියලා දෙයක්ම නෑ guys. ඉතින් මේ වීඩියෝව මෙතනින් අවසන්. මෙතෙක් නරඹුව ඔබට ස්තුතියි. මේ වීඩියෝවට ඔබ කැමති නම් ලයික් කරලා යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් අපි හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට බයි බයි.